ඉතින් අපි දුවලා ඇවිල්ලා ලන්ඩන් යන්න ඔන්න ට්‍රේන් ටිකට් එකක් ගත්තා මෙන්න මේ මැෂින් එකේ. ඉතින් අපිට ට්‍රේන් එක තිබ්බේ 5:40ට. අපි මේ ට්‍රේන් එකට ඇවිල්ලා නැග්ගා. ටිකක් වෙලා ගියාට පස්සේ ට්‍රේන් එකේ එන්ජින් ඩ්‍රයිවර් අනවුන්ස්මන්ට් එකක් දුන්නා ට්‍රේන් එක ස්ටාර්ට් කරන්න විදිහක් නැහැ කියලා. තව එයා උත්සාහ කරනවා කිව්වා ට්‍රේන් එක කොහොම හරි අදාළ නැවතුම් පොළට ළඟා කරගන්න. ඉතින් කොහොම හරි ට්‍රේන් එක අන්තිමට ස්ටාර්ට් කරගන්න බැරි වුණා. මං හිතන විදිහට මේකේ තිබ්බේ දොරවල් ඔටෝමැටිකලි වැහෙන්නේ නැති ප්‍රශ්නයක්. ඉතින් ටික වෙලාවක් ගියාට පස්සේ මුළු ට්‍රේන් එකේම ලයිට්ස් ඕෆ් කරා. ඉතින් අපිට ඊළඟ ට්‍රේන් එක තිබ්බේ 6යි ගානකට. අපි මේ ට්‍රේන් එක ඇතුළට වෙලා හිටියා ගොඩක් වෙලා. මේ ඔයාලට පේන්නේ ට්‍රේන් එකේ ලයිට්ස් ඔක්කොම ඕෆ් කරපු වෙලාව. ඉතින් අපි ඇත්තටම ට්‍රේන් එක ඇතුළට වෙලා ගොඩක් වෙලා හිටියා. ඒ වගේම අපි වගේම ගොඩාක් මගින් මේක ඇතුළේ හිටියා. ඉතින් ට්‍රේන් එක අපි හිතුවා මේ අනවුන්ස්මන්ට් එක දෙන්න නිසා ට්‍රේන් එක දැන් ඕකේ කියලා. නමුත් ඒක එහෙම වුණේ නෑ. Calling at Ingatestone, Shenfield, Stratford and London Liverpool Street. ඉතින් ඔයාලා දන්නවා අපි ඉන්නේ චෙල්ම්ස්ෆර්ඩ් කියලා. චෙල්ම්ස්ෆර්ඩ් වල තියෙන ග්‍රේටර් ඇන්ග්ලියා කියන ලයින් එක. අපි ඒකේ ගිහිලා ස්ට්‍රැට්ෆර්ඩ් වලින් එලිසබෙත් ලයින් එකට මාරුණා. ඉතින් ඇත්තටම ලන්ඩන් යන ටිකට් එක අපි දෙන්නටම යන්නයි එනයි පවුන්ඩ් 31ක් වගේ තමයි ගියේ. ඔන්න ඊට පස්සේ මෙහෙමයි උනේ. Is now cancelled due to a brake fault. Once again, this train is now cancelled due to a brake fault. Sorry for any inconvenience. I shall be walking through to close up the train. I do apologise. ඉතින් අපි ඊට පස්සේ ට්‍රේන් එකෙන් බැහැලා අනිත් ට්‍රේන් එක එනකන් ස්ටේෂන් එකට වෙලා හිටගෙන හිටියා. ඒක ආවේ 6:11ට මට මතක හැටියට. ඉතින් මේ තියෙන්නේ අපි ට්‍රේන් එකෙන් බහින වීඩියෝ එක. ඉතින් මං ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් මේ ක්ලේම් එක ගන්නේ මොන ලින්ක් එකට ගිහිල්ලාද කියලා. ඉතින් මං ඔයාලට කලින් කිව්වා අපි ග්‍රේට් ඇන්ග්ලියා කියන ලයින් එකේ තමයි මේ ට්‍රේන් එක පාවිච්චි කරේ. ඉතින් එයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා රිෆන්ඩ් එකක් ගන්න පුළුවන්. ඒක ට්‍රේන් එක ලේට් වෙන අවර්ස් ගන්නට එහෙම නැත්නම් හැම මිනිත්තුවක් ගානෙම එයාලගේ ක්ලේම් එකක් තියෙනවා. ඒ ඔයාලට මං අන්තිමට මේ වීඩියෝ එකේ ඒ ඩයග්‍රෑම් එක දාන්නම්. ඉතින් ඔයාලට දැන් බලන්න පුළුවන් මේ පොඩි එන කෙනා තමයි ට්‍රේන් එකේ එන්ජින් ඩ්‍රයිවර්. ඉතින් යා හැම ට්‍රේන් එකේ පෙට්ටියකටම නැගලා යා චෙක් කරා ඇතුලේ කට්ටිය ඉන්නවාද කියලා. ඒ වගේම යාළගේ වැදගත්කම තමයි ළඟට ඇවිල්ලා අපොලොජයිස් කරා. යා කියපු විදිහට එයාටත් දුකයි අපිව මෙහෙම දාලා යන්න වෙන එක ගැන කියලා. ඉතින් ඒ ඔයාලා දැක්කේ අපේ ට්‍රේන් එක යනවා. දැන් මේ ආවේ 6යි ගානේ ට්‍රේන් එක. ඉතින් අපි මේකේ තමයි ඊට පස්සේ ලන්ඩන් වලට යන්න පිටත් උනේ. ඉතින් කොහොම හරි ඔයාලට කියන්න ඕනි මේ ක්ලේම් එක ගන්නකොට ඒකට එන්ඩ් ඩේට් එකක් නැහැ. නමුත් ඔයාලට පුළුවන් තරම් ඉක්මනට මේක අප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ක්ලේම් එකට රිප්ලයි එකක් දවස් 3ක් ඇතුළත එයාලා අනිවාර්යයෙන්ම ඔයාලට දෙනවා. Obviously that was cancelled, as you've probably been made aware. We are now en route towards Ingatestone, and the next stop for this, for the destination of this service is Liverpool Street. Once again, I do apologise, but we are now en route towards London. Thank you. ඉතින් කොහොම හරි මේ ට්‍රේන් එකේ ගියපු ඩ්‍රයිවර් මහත්තයාත් අපොලොජයිස් කරා හැමෝගෙම සිදුවෙච්ච අපහසුතාවයට. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට ඔන්ලයින් ක්ලේම් එක ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ ඩීටේල්ස් ටික මේකේ ෆිල් කරන්න ඕනේ. මතක් කරලා තමන්ගේ ටිකට් එක විසි කරන්න එපා. ඒකේ තියෙන රෙෆරන්ස් නම්බර් එකට අනිවාර්යයෙන්ම ඕනි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ අපි ඔන්ලයින් අප්ලයි කරන විදිහ මේක විදිහට ඔයාලට ඔන්ලයින් අප්ලයි කරලා තමන්ගේ ක්ලේම් එක තමන්ගේ account එකට ගන්න පුළුවන්. ඉතින් එතනදී ඔයාලට අහනවා කොයි විදිහටද ඔයාලගේ account එකට ක්‍රෙඩිට් වෙන්න ඕනේ කියලා. ඉතින් ඒකෙන් ඔයාලට ඔයාලගේ ක්ලේම් එක ගන්න පුළුවන්.
ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි මං කිව්වේ ඔයාලගේ ටිකට් එක නැති කරගන්න එපා කියලා. මොකද එයාලා ටිකට් එකේ ෆොටෝ එකක් ඉල්ලනවා. ඔයාලා අප්ලෝඩ් කරන්න ඕනි ඒ ටිකට් එක. ඒ ටිකට් එකේ බලන්න අනිවාර්යයෙන්ම රිෆන්ඩබල් කියලා ගහලා තියනවාද කියලා. එතකොට තමයි ඔයාගේ ටිකට් එකට ඔයාගේ ක්ලේම් එක හම්බ වෙන්නේ. ඉතින් මේ විදිහට අපි ටිකට් එක අප්ලෝඩ් කරා. ඊට පස්සේ ඔයාලගෙන් අහනවා ඒ account එකට credit වෙන්න ඕන විදිහ එක්කෝ debit cards වලටද ඔයාලගේ එහෙමත් නැත්නම් ඔයාලගේ PayPal මොන හරි accounts තියෙනවා නම් ඊවටද ඒ විදිහට. ඉතින් අපි දුන්නේ අපේ card details ටික ඔයාලටත් බලා ගන්න පුළුවන්. ඒ විදිහට fill කරන්න. ඊට පස්සේ claim එකේ ඉතුරු ටික process එකට ගන්න. ඉතින් මේ තියෙන්නේ අපි එන්ටර් කරපු details වල summary එකක්. ඊට පස්සේ ඔයාලා continue කරන්න ඕනි. අන්න මෙන්න මෙතනදී තමයි ඔයාලගෙන් details අහන්නේ. කොයි account එකටද එහෙම නැත්නම් කොයි විදිහටද ඔයාට ඒ සල්ලි ලැබෙන්න ඕනි කියලා. ඉතින් මේ විදිහට අපි දුන්නේ අපේ card details ටික. ඉතින් ඒක process වුණාට පස්සේ ඔයාලට claim reference number එකක් මේ විදිහට generate වෙනවා. ඒක ඔයාලගේ email එකටත් ඒ විදිහම copy එකක් එනවා. ඒක නිසා ඒක පරිස්සම් කරලා තියාගන්න. ඊට පස්සේ ඔයාලගේ claim එක දවස් 3ක් ඇතුළත අනිවාර්යයෙන්ම account එකට වැටෙන්න ඕනි. ඉතින් මේ පේන්නේ වෙබ්සයිට් එකෙන් ගත්ත කෑල්ලක්. ඔයාලට මේකේ තියෙනවා ඩිලේ වෙච්ච කාලය අනුව ඔයාලට ක්ලේම් කරන්න පුළුවන් ටිකට් එකේ ප්‍රයිස් එක. ඉතින් මේ අපේ එක්ස්පීරියන්ස් එකෙන් ඔයාලට දෙයක් ලැබුණා කියලා හිතනවා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.